සර් දැන් මම මේ මගේ වරද්ද වගේ ඔක වීඩියෝ කරන්න එපා සර්. සර් කියන වැරද්ද සර්. මගේ මොකද වීඩියෝ? දැන් භාගයක් දුර එනකම් ඉඳලා සර් ඔක කැන්සල් කරේ. භාගයක් දුර දාප දැන් ඔයාට ඔයා විනාඩි 5ක් විතර පරක්කු වුණේ. එතකන් අපි මොනවා කරා ළමයා අඳුරන ත්‍රිවිල් එක දාලා ඇව්වා. ඔයා ඉතින් ඔයා ආවා කැන්සල් මම කැන්සල් කරා. ඉතින් ඔයා යන්න හරවගෙන. සර් එහෙම කියන්න එපා සර්. මම මේ පරක්කු වුණේ සර් කලර් ලයිට් එන නිසා. ඉතින් මට වැඩක් නෑ නේ. දැන් මට ඉන්න බෑ සර්. ඉතින් මට අදාළ නෑ. සර් මම මේ ඔයාට මේ විනාඩි දෙක තුන ඉන්න බෑ. මම විනාඩි 10 15 ඉතින් මේ කස්ටමර්ලා එනකන් ඉන්නවා සර්. ඔයා එහෙම කතා කරන්න එපා සර්. නෑ ඔයා ඉන්නවද නැද්ද කියලා එක මට අදාළ නෑ. සර් ඔයාගේ ෆෝන් එකට පෙන්නනවානේ මට මෙතනට එන යන ටයිම් එක සර්. අනුත ඒකවත් සර් බලන්නේ නැද්ද? මට ඒව බල බල ඉන්න වෙලාවක් නෑනේ. මට දැන් මම මෙතනට එනකම් ඉඳ සර් ක්ලෝස් කරාම හරි සර්. ඉතින් මම මට ඕන හින්දා මම දැම්මා මට පරක්කු හින්දා මම කැන්සල් කරා. ඔයාට මොකද තියෙන මොකද රුදා ඔයා සර් හිතුවත් මේ අපි සෙල්ලම් බඩු කියලා. මේවා නිකන් නෙමෙයි දුවන්නේ. මේවා තෙල් වලින් දුවන්නේ. දැන් තෙල් ලීටරයක් කීයද කියලා ඔයා දන්නවද? ඉතින් පාඩුවේ නම් නොදිව ඉන්නවා. මොකද බලෙන් ගෙනියන්න බෑනේ. යන්න එපා සර්. එක්කෝ එපා නම් එපා කියලා කෙලින්ම කියනවා. මං හිතුවේ සර්ගෙන් කෝල් කරලා ඇහුවන සර්. සර් නේ කිව්වේ එන්න එන්න කියලා. ඉතින් එන්න එන්න කිව්වා අඳුරන ත්‍රිවිල් එකක් ආවා මං දාලා යවුවා. ඉතින් පරක්කු වෙන හින්දා. ඔය මං එපා කියලා දැන් එපා කැන්සල් කරලා ඔයා යන්න. දැන් ඔයාට මෙතන හිටියත් හයර් එකක් වදී. කැත වැඩ කරන්න එපා සර්.